Ladies and gentlemen, welcome to Flight ITL 2026. Before we reach our cruising altitude, let us look back at the force that propelled us into the skies. This is not just a journey, it's a story of defying the impossible. ගුරුත්වාකර්ෂණය අභිබවා යාම යනු අහඹු සිදුවීමක් නොවේ. එය අසීමිත ශක්තියක සහ නොසැලෙන කැපකිරීමක සැබෑ ප්‍රතිඵලයකි. අවිනිශ්චිතතාවයේ ධාවන පථය මත තිබූ අපේ මේ දැක්ම ගෝලීය පිළිගැනීමේ ඉහළ අහසට ඔසවා තබන්නට අපට සෑම එන්ජිමක්ම උපරිමයෙන් ක්‍රියාත්මක කරන්නට සිදු වුණා. ඒ ආරම්භක හෝරාවන්හිදී අප පහසු කලාපයන්ගෙන් ඔබ්බට ගොස් අපේ උපරිම සීමාවන් කරා ළඟා වුණේ iTrust LD ආයතනය හුදෙක් චලනය වීම පමණක් නොව අහස සිසාරා අභිමානයෙන් නැගී සිටීම සහතික කරනු පිණිසයි. අද අප පියාසර කරන්නේ විශිෂ්ටත්වයේ ඉහළම ගුවන් තලයකයි. ආරම්භයේ තිබූ ඒ වේගවත් කැළඹීම දැන් සුමට පියාසැරියක අභිමානය බවට පත්ව තිබෙනවා. අපේ පද්ධතීන් දැන් වඩාත් කාර්යක්ෂමයි. අපේ ගමන් මඟ සුරක්ෂිතයි. මෙය ව්‍යාපාරයක් සිය අරගලකාරී අවධිය පසු කර ස්ථාවරත්වයේ රිද්මය හඳුනාගත් අවස්ථාවයි. අපේ නියමුවන් විශ්වාසයෙන් යුතුව මඟ පෙන්වන අතර අපේ මගීන් මූල්‍ය නිදහසේ සැබෑ සුව පහසුව අත්විඳිමින් සිටිනවා. නමුත් මතක තබා ගන්න, වලාකුළුවලට ඉහළින් වුවත් අහස යනු අනපේක්ෂිත පරිසරයකි. මූල්‍ය ක්ෂේත්‍රයේ ක්ෂණික මිල උච්චාවචනයන්, ගෝලීය ආර්ථික වෙනස් වීම් හෙවත් සුළි කුණාටු හෝ අනපේක්ෂිත අර්බුද නැමැති අකුණු කුණාටු ඕනෑම මොහොතක අප ඉදිරියට පැමිණිය හැකි. iTrust LD හි අප ඒ කුණාටු වලට බිය වන්නේ නැහැ. අප කරන්නේ එහි ස්වභාවය අවබෝධ කරගෙන අපගේ ක්‍රමෝපායික ශක්තියෙන් සහ නවීන තාක්ෂණයෙන් යුතුව ඕනෑම බාධකයක් අපව ඉදිරියටම තල්ලු කරන ජවයක් බවට පත්කර ගැනීමයි. මේ අසිරිමත් ගමනට පණ පෙවූ බලගතු ඉන්ධනය ඔබයි. අපේ බර දරාගෙන අහස ජයගන්නා පියාපත් ඔබයි. අපේ ගනුදෙනුකාර ඔබ සැම මේ පියාසැරියෙහි සැබෑ ජීව රුධිරයයි. ඔබගේ නොසැලෙන විශ්වාසය නොමැති වන්නට මේ ගෝලීය අහස ජය ගැනීම හුදු සිහිනයක් පමණක් වනු ඇති. ඔබ අපේ අභිමානයයි. ඔබ අපේ ශක්තියයි. දැන් අපට දේශ සීමා නැහැ. මුළු ලෝකයම එකම යායක් සේ සලකා අපි ඔබ සමග ලොව වටා පියාඹන්නෙමු. Symposium 2026 Around the World with iTrust LD. No borders, only success.